දැන් අපි දන්නවා බංකොලොත් කියලා නේද අපි නිවේදයෙන් ආණ්ඩු කියන පටන් ගන්න තියෙනවා නේද? දැන් මේකට නිකන් හත්රු කෙනෙක් නෑ වගේ. රනිල් වික්‍රමසිංහත් ඇවිල්ලා කියනවා තව දවසකට විතරයි තෙල් තියෙන්නේ. කන්න තියෙන සතියකට විතරයි. මුදල් අච්චු ගහන්න වෙනවා ට්‍රිලියනයක් කියලා. ඊට පස්සේ කියනවා මඤ්ඤොක දණ්ඩක්වත් හිටව ගන්න කියලා. කුසිකර්ම ඇමති ඇවිල්ලා කියනවා ඒ විදිහටම පොහොර දෙන්න විදියක් නැහැ. ආහාරය ගයක් එනවා. දෙවේලක් කර කණ්ඩ පුරුදු වෙන්න වෙයි. වගේ දේවල් කුසිකර්ම ඇමති කියන්න පටන් ගන්නවා. දැන් අර්බුදය ගැන කියනකොට කතෘ අඥාත වෙලා තමයි ඉන්නේ. කවුද කතෘ? මේක ස්වභාවික ව්‍යසනික ප්‍රතිඵලයක්. මහා දැවැන්ත ගම් වතුරක් ඇවිල්ලා සියලු කෙත්යායවල් නේද විනාශයටපත් වෙලා ඇති වුණු අර්බුදය. නෑ. අද අපේ රට මුහුණ දී තිබෙන්නේ මෙතෙක් අපේ රට පාලනය කළ ලද පාලකයන් විසින් ඇති කරන ලද ප්‍රශ්නයක්. මේක කිසිසේත්ම ස්වභාවික ව්‍යසනික ප්‍රතිඵලයක් නෙවෙයි. ඒ නිසා අපි අද ටිකක් උත්සාහ කරමින් තිබෙන්නේ මේ ආපු ගමන් මඟ පිළිබඳවත් මේ ඇති වී තිබෙන ව්‍යසනයේ පිළිබඳවත් ඒකෙන් ගොඩ එන්නේ කොහොමද කියන එක පිළිබඳ යම් සැකවින් කරුණු ටිකක් සාකච්ඡා කරන්න. අපි කීයට ඉවර කරමුද? එකක් හොඳයි නේද? නේද? වෙලාව 4:45. කීයට? ඇයි 6ට වැඩක් දන්නවද? right. මොකක් කරන්නේ වෙන වැඩක් දාන්න විලා වගේ. අපි කොහොමත් පැය එකමාරක් උපරිම නේ? පැය එකමාරකට කලින් අපි අවසන් කරගමු. ඒ කියන්නේ 6යි කාලා නේද? නේද? 6යි කාලට කලින් ඊට කලින් හොඳයි අපි අවසන් කරගමු. දැන් අපි අපේ රට මෙවැනි ආර්ථික ව්‍යසනයකට කඩා වැටීමකට මුහුණ දෙන බව දශක ගණනාවක් තිස්සේ කිව්වා. මේ අනුගමනය කරමින් තිබෙන ආර්ථික මාවත ඒ ආර්ථික මාවතට නායකත්වය දෙන දේශපාලනය අනිවාර්ය ලෙස අපේ රට මෙවැනි අර්බුදයකට පත් කරන බව පෙන්වා දෙනවා. මොකද සමහර අය වඩාත් කැමති මේකේ ආර්ථික පැත්ත විතරක් වැඩිපුර උවා දක්වන්න. නමුත් මේක ආර්ථික අර්බුදයේ ප්‍රතිඵලයක් තමයි අද අපි භුක්ති විඳින්නේ. හැබැයි මේ අර්බුදය ඇති කරන්න ආර්ථික ගමන් මාවත වගේම දේශපාලනයක් එක හා සමාන ලෙස සමහර විට දේශපාලන ඊටත් වඩා වැඩි පංගුවක් ඉටු කොට තිබෙනවා මේ අර්බුදය ඇති කරන්න. අපි මීට පෙර ඕගොල්ලන්ට මතක ඇති මීට අවුරුදු 15කට 20කට කලින් විතර අපි කිව්වා අපේ රට මුහුණ දෙමින් තිබෙන ප්‍රධාන ගැඹුරු ආර්ථික කරුණු 5ක් තියෙනවා. ප්‍රධාන කරුණු 5ක් තියෙනවා. එක් ප්‍රධාන කරුණක් තමයි අපේ ආනයන අපනයන අතර පරතරය ඉතා වේගයෙන් වර්ධනය වීම. ඍණාත්මක වර්ධනය වීම. උදාහරණයකට ගත්තොත් 1977 දී අපේ ආනයන අපනයන අතර පරතරය අපිට ලෝකෙට බඩු විකුණලා ලැබෙන ආදායමෙන් ඩොලර් වලින් ලෝකෙන් බඩු ගෙනාවාම අපිට ඩොලර් මිලියන 40ක් ඉතුරු වුණා. ඒ කියන්නේ අපිට තිබුණා දල වෙළඳ ශේෂයක්. ධන අතිරික්තයක් තිබුණා. 1977. හැබැයි අපි දන්නවා අවශ්‍යතාව වෙනස් වෙනවා. මිනිස්සුන්ගේ මිලදී ගැනීම හැකියාව වර්ධනය වෙනවා. විවිධ තාක්ෂණික උපකරණ ලෝකේ නිර්මාණය වෙනවා. ඒ නිසා අපේ ආනයන අවශ්‍යතාවයෙන් වැඩි වෙන එක සාධාරණ. ඒක වෙනවා. හැබැයි අපිට සලස්මක් තිබුණා ලෝකේ පළල් වෙන වෙළඳ පොලින් අපි යම් පංගුවක් අත්පත් කරගන්න. උදාහරණයක් ලෙස ගත්තොත් 1977 දී ලෝකයේ මුළු වෙළඳාමෙන් අපිට 100.5ක් අයිතිව තිබුණා. ලෝකයේ ඩොලර් 200ක වෙළඳාමක් වෙනවා නම් අපිට ඩොලර් 1ක් ආවා. අද ලෝක වෙළඳාම අපේ පංගුව 0.05යි. ඒ කියන්නේ ඩොලර් 2000ක වෙළඳාමක් වෙනවා නම් ලෝකේ අපිට ඩොලර් 1ක් එනවා. ඒ කියන්නේ මොකද්ද? ලෝක වෙළඳ පොලේ අපේ පංගුව ඇකිලෙන්න පටන් ගත්තා. ඇකිලෙන්න පටන් ගැනීමේ ප්‍රතිවිපාක මොකද්ද වෙන්නේ?
අපේ ආනයන වියදම වේගයෙන් ඉහළ යනවා. ඊට සරිලන අපනයන ආදායමක් අපිට උපයා ගන්න බැරි වෙනවා. 1977 දී ධන වෙළඳ ශේෂයක් ඩොලර් මිලියන 40ක තිබුණා. 2021 වෙනකොට ඩොලර් මිලියන 8100ක හිගයක්. එතකොට අපිට බහණ්ඩ ආනයන කිරීම වෙනුවෙන් අතිරේක වශයෙන් ඩොලර් මිලියන 8100ක් අපි උපයාගත යුතු වෙනවා. එනිසා අපේ පාලකයන්ට දැක්මක් තිබුණේ මේ ආනයන සහ අපනයන අතර වේගයෙන් වර්ධනය වෙමින් තිබෙන මේ පළල් වීම. මේ අවාසිය සමනය කර ගැනීම සඳහා ආර්ථික සැලසුමක් හදන්න අපි අසමත් වුණා. එහි ප්‍රතිවිපාකද අපි භුක්ති විඳිනවා. මම ඒක පසුව කියන්නම් කොහොමද උනේ කියලා. දෙවෙනි කරුණ තමයි අපේ ආර්ථිකයේ මුහුණ දීපු බරපතලම ප්‍රශ්නය. විශාල ණය අර්බුදයකට අපේ රට හිර වුණා. උදාහරණයකට ගත්තොත් 1950 දී අපේ ණය ප්‍රමාණය 1 බිලියනය රුපියල් බිලියනය ඒ කියන්නේ කෝටි 100යි. අපිට නිකන් නේද? කෝටි 100යි. ඒ කියන්නේ මේ කෝටි දෙකක් ඉන්න එක්කෙනා රුපියල් 50 ගානේ දැම්මම ණය වලින් බේරෙන්න තිබ්බා. හරි සරල. නේද? ඊට කුඩා ණය පංගුවක් තිබුණා. හැබැයි අපිට ණය අවශ්‍ය වෙනවා. මොකටද? අපිට අවශ්‍ය වෙන අලුත් ආයෝජනයන් කර ගැනීම සඳහා අපි සතුව ණය නැත්නම් අපි ණය ගන්න ඕන. අපි හැමදාම කිව්ව ඔයගොල්ලන් ණය කියන්නේ අපරාධයක් නෙවෙයි. මම දැක්ක නන්දලාල් මහත්මයාත් මේ ළඟදී කියලා තිබුණා. නේද? ණය කියන්නේ අපරාධයක් නෙවෙයි. අපේ රට ණය අපරාධයක් බවට පත් උනේ ඒ ණය වලට සරිලන වත්කම් හැදුන්නේ ණය වලින් අවශ්‍ය වත්කම් නිර්මාණය කරේ නේ. එනිසා අපි කොච්චර ණය ගත්තත් එන්න මොකද සිද්ධ වුනේ? එන්න සිද්ධ වෙන දේ තමයි අපේ ණය පංගුව විශාල වෙනවා. අපේ ණය වලට සරලන වත්කම් අපි ආදායම උපයන්නේ නැතුව ගියේ. ඒක 1950 දී ඩොලර් රුපියල් බිලියනයක තිබුණු ණය කෝටි 100ක තිබුණු ණය අද ගත්තාම බිලියන ඒ කියන්නේ ට්‍රිලියන 17.8යි. ට්‍රිලියන කියන කෝටි ලක්ෂයයි. ට්‍රිලියන කියන කෝටි ලක්ෂයයි. කෝටි 17,80,000යි. පහුගිය දෙසැම්බර් 31ට. ඒ මධ්‍යම ආණ්ඩුවේ ණය 2012 ඉඳන් මේගොල්ලෝ වාර්තා තියෙන ක්‍රමයක් වෙනස් කරා. එක පැත්තකින් මේගොල්ලෝ කරපු දේ තමයි මධ්‍යම ආණ්ඩුවේ ණය වෙනමත් රජයේ ආයතන වල ණය වෙනමත් පෙළ ගස්සන්න පටන් ගත්තා. පෙට්‍රෝලියම් එකේ ණය ආණ්ඩුවේ ණයක් නෙවෙයි. විදුලි බලයේ ණය ආණ්ඩුවේ ණයක් නෙවෙයි. මේ විදිහට පෙළ ගස්සලා පෙන්නවා මධ්‍යම ආණ්ඩුවේ ණය ට්‍රිලියන 17.8යි. හැබැයි මධ්‍යම ආණ්ඩුවේ රාජ්‍ය ආයතන වලත් ණය සියල්ල එකතු කරපුවාම ට්‍රිලියන 21යි. තෙල් සංස්ථාවේ විතරක් ණය කෝටි ලක්ෂයයි. 1 ට්‍රිලියනයි. හරිද? ඊට පස්සේ සිද්ධ වුණ දේ තමයි මොකද්ද? අපිට දරා ගන්න බැරි විශාල ණය උගුලක අපි හිර වුණා. අපි කිව්වා දීර්ඝ කාලයක් තිස්සේ මේ ගමන් මාවත ගිහලා අනිවාර්යෙන් අපි මේ ණය උගුල හිර වෙනවා කියලා. ඒක තමයි අපේ ආර්ථිකයේ දෙවෙනි ගැටලුව. අපේ ආර්ථිකයේ මුහුණ දීපු තුන්වෙනි ගැටලුව තමයි අපේ නිෂ්පාදනය. අපේ ජාතික මා කිව්ව මේකට වෙන වෙනම කැඩුවට මේවා එකිනෙකට වෙලිලා තිබෙන්නේ. අපේ රටේ ජාතික නිෂ්පාදනය වේගයෙන් කඩා වැටෙන්න පටන් ගත්තා. උදාහරණයකට ගත්තොත් අපිට අවශ්‍ය වෙන කිරි වලින් 60%ක් අපි නිෂ්පාදනය කරා 1977 දී. අද අපි නිෂ්පාදනය කරන්නේ 33%යි. අපි කිරි නිෂ්පාදනය කඩා වැටෙන රටක තමන්ගේ ජාතික නිෂ්පාදනය කඩා වැටෙමින් ඉස්සරහට යන්න බෑ. මම ඔයගලන්ට උදාහරණයකට ගත්තොත් අපිට අවශ්‍ය වෙන ලුණු නිෂ්පාදනයේ අපි ලොකු ලුණු අවශ්‍යතාවයෙන් 79ක් අපි ආනයනය කරනවා. ඒ කියන්නේ 2021 අවුරුද්දේ අපි ලුණු වගා කරලා හොයලා තියෙන මෙට්‍රික් ටොන් 66000යි අපි ආනයනය කළා තියෙන මෙට්‍රික් ටොන් 257000. ඉගෙන අපේ මූලික අවශ්‍යතාවයෙන් බැලුවොත් 79ක් අපි ලොකු ලුණු ආනයනය කරනවා. නිෂ්පාදනය කඩා වැටෙනවා. ඒ වගේම අපි සීනි අවශ්‍යතාවයෙන් 89ක් ආනයනය කරනවා. අපි සීනි නිෂ්පාදනය කළ තියෙන මෙට්‍රික් ටොන් 75000යි අපි ආනයනය කළා තියෙනවා 5,80,000. නිෂ්පාදනය කඩා වැටෙනවා. ඊළඟට පොල් තෙල් අපේ අවශ්‍යතාවයෙන් අපි පොල් තෙල් ආනයනය කරනවා
70%. පොල්තේ හොඳයි. අපි ආනයන කරන 70%ක් අපේ නිෂ්පාදනය කඩා වැටෙන පටන් ගත්තා. අපිට අවශ්‍ය වෙන අර්ථාපල් වලින් අපි 68%ක් ආනයනය කරනවා. අපි ඇඳගෙන ඉන්න රෙදි පිළිවෙලින් සියල්ලම වගේ අපි ආනයනය කරනවා. මොකද සිද්ධ වුනේ? අපේ රටේ ජාතික නිෂ්පාදනය කඩා වැටෙන්න පටන් ගත්තා. මීට අවුරුදු 15කට 20කට කලින් මම කියපු උදාහරණයක් කියන්න. මේ தත්ත්වය කියන්නේ. පාර යන කාන්තාව දෙස බැලුවොත් ඒ ඔළුවේ ගාගෙන තියෙන තෙල් එක්ක කේස එක්ක අම්ලා පිට රටින් ආනයන කළද තෙල්. ඒ ඇඳගෙන ඉන්න සාරිය එක්ක ඉන්දියාවේ එක්ක සිංගප්පූරුවේ. ඇය ගහලා ඉන්න සාරි කට්ට එක්ක ඉන්දියාවේ එක්ක චීනී. ඇය බැඳගෙන ඉන්න ඔරලෝසුව හොඳම එකක් නම් ස්විට්සර්ලන්තේ, ඊට වඩා අඩු ජපානයේ, ඊටත් වඩා අඩු නම් කොරියාවේ. ඇය එල්ලගෙන ඉන්න බෑග් එක එක්ක ඉන්දියාවේ හොඳම එකක් නම් ඉතාලියේ. ඇය දාගෙන ඉන්න සෙරෙප්පු එක්ක ඉන්දියාවේ එක්ක චීනී. මේඩ් ඉන් ශ්‍රී ලංකා ඇයගේ ශරීරය විතරයි. මේක අපි දීර්ඝ කාලයක් තිස්සේ කිව්ව අපේ රටේ මේ නිෂ්පාදනය කඩා වැටීමේ ප්‍රතිවිපාක. ඒ නිසා අපිට සලස්මක් තිබුණේ මා කියන්නේ සියල්ල නිෂ්පාදනය කරන්න ඕන කියලා. ඒක බොරු. ඒක යපුම් ආර්ථිකයේ 800 ගණන් වලට අයිති දෙයක්. හැබැයි අපිට අත්‍යවශ්‍ය දේ අපි නිෂ්පාදනය කර ගැනීම සඳහා සලස්මක් හදන් තිබ්බා. අපිට එහෙම සලස්මක් තිබුණේ නැහැ. ඒක මේ ආර්ථික අර්බුදයේ තුන්වෙනි එක. හතරවෙනි එක මේ ආර්ථික අර්බුදයේ ප්‍රධානම අර්බුදය තමයි රජයට වියදම් කර ගැනීම සඳහා රාජ්‍ය ආදායම හීන වීම. රජයට ආදායම් නැහැ. භාණ්ඩාගාරයට 1996 දී ආව දල ජාතික නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට 23ක් තිබ්බා. රටේ ජාතික නිෂ්පාදනයේ 23ක් භාණ්ඩාගාරයට ආදායම හැටියට ආවා. පහුගිය 2021 දී ආණ්ඩුවේ ආදායම ලංකා ඉතිහාසයේ අඩුම ආදායම 8.7%. ඒ රජයේ ආදායම වේගයෙන් කඩා වැටෙන්න පටන් ගත්තා. උදාහරණයකට ගත්තොත් 2021 මුල් මාස 4 භාණ්ඩාගාරයට ලැබුණේ බිලියන 482යි. භාණ්ඩාගාරයට සිද්ධ වුණා ණය පොලී වාරිකය ගෙවන්න වියදම් වුණා බිලියන 366ක්. ණය වාරිකය ගෙවන්න වියදම් වුණා බිලියන 310ක්. අනෙක් ඒවාට වියදම් වුණා බිලියන 1002ක්. ඒ කියන්නේ රජයේ සමස්ත වියදම බිලියන 1678යි. භාණ්ඩාගාරයට බිලියන 482යි. මුල් මාස 4. දින 120න් බෙදුවොත් දවසක ආණ්ඩුවේ ආදායම බිලියන 4යි. දවසක ආණ්ඩුවේ වියදම බිලියන 14යි. දවසක භාණ්ඩාගාරයට කෝටි 400ක් එනවා. දවසකට භාණ්ඩාගාරේ කෝටි 1400ක් වියදම් කරනවා. ඉතින් කෝටි 1000ක් දවසකට මදී දත් යනවා. හිතන්න. ඒ නිසා රාජ්‍ය ආදායම විශාල ලෙස කඩා වැටීම අපේ ආර්ථිකයේ මුහුණ දීපු 4 වෙනි ගැටලුව. අපේ ආර්ථිකයේ මුහුණ දීපු 5 වෙනි ගැටලුව තමයි ආදායම් බෙදී යාමේ විෂමතාවය. රටේ ජාතික නිෂ්පාදනය ඒ ප්‍රමාණයෙන් වුණත් නිෂ්පාදන වලට පළක් නැහැ. ඔබ සාධාරණව බෙදෙන්නේ නැහැ. සාධාරණ බෙදෙන්නේ නැතිකම විසින් මොකද්ද කරන්නේ? දුගී භාවය වැඩි කරනවා. දුප්පත් භාවය වැඩි කරනවා. ගිය අවුරුද්දේ අලුත්ම වාර්තාව අනුව අපේ රටේ අවුරුදු 4ට වඩා අඩු දරුවන් 42ක් බහුවිධ ඌනතාවයන්ගෙන් පිළිවෙන 42ක්. දරුවෝ 100 දෙනෙක් ගත්තොත් 40 දෙනෙක් බහුවිධ ඌනතාවයන්. ඒ කියන්නේ වයසට අනුව බර නැහැ, වයසට අනුව උස නැහැ. හරිද? බහුවිධ ඌනතාවයන්ගෙන් පිළිවෙන 42ක්. ඒකෙන් පෝෂණ ඌනතාවයෙන් විතරක් පෙන්නන 33ක්. එන අවුරුදු 4ට වඩා අඩු දරුවන්ගෙන් 3න් එකක්. මොකද්ද වෙලා තියෙන්නේ? නිසි පරිදි පෝෂ්‍යදායක ආහාර වේලක් නැහැ. 33කට. ඒ කියන්නේ මොකද්ද? මේ ආදායම් බෙදී යාමේ බරපතල විෂමතාවයක් තිබෙනවා. උඩම ඉන්න 10% ජාතික ධනෙන් 38.4ක් භුක්ති විඳිනවා. පතුලෙම ඉන්න 10%ට හම්බෙන්නේ රටේ ජාතික ධනෙන් 1.1යි. සාධාරණයි. ආර්ථිකය පැතිරෙන්නේ නැහැ. ආර්ථිකය වර්ධනය වගේම ආර්ථිකය ප්‍රසාරණය වෙන්න ඕන.
නමුත් ආර්ථිකය ප්‍රසාරණය වුණේ නැහැ. අපේ රටේ මුළු ජාතික ධනයෙන් 36ක් නිෂ්පාදනය කරන්නේ බස්නාහිර පළාත. අපේ රටේ ජාතික ධනයට උතුරු මැද පළාත සම්බන්ධ කරන්නේ 5%යි. ඉතින් උතුරු මැද පළාතේ ජනතාව ජීවත් වුණාට වැඩක් නැහැ. ඔවුන් ආර්ථිකයට දායකත්වය සපයලා තියෙන 5%ක. තමන් ආර්ථිකයට මොනතරම් සම්බන්ධ වෙනවද කියන සාධකයේ මත තමයි ආර්ථිකය පෙරලා තමන්ට කොච්චර පංගුවක් ලැබෙනවද කියලා තීරණය වෙන්නේ. තමන් ආර්ථිකයට සම්බන්ධ වෙන කුඩා පංගුවකින් නම් තමන්ට ප්‍රතිලාභ ලැබෙන්නේ ඉතා කුඩා ප්‍රමාණයකින්. බස්නාහිර පළාත රටේ ජාතික ධනයෙන් 30%ක් නිෂ්පාදනය කරනකොට උතුරු මැද පළාත රටේ ජාතික ධනයෙන් 5%යි නිෂ්පාදනය කරන්නේ. එහෙනම් උතුරු මැද පළාතට මොකද සිද්ධ වෙන්නේ? ආර්ථිකයට ඒගොල්ලෝ සම්මාදම් වෙන්නේ නැහැ, දායක වෙන්නේ නැහැ. ඒ නිසා ආර්ථිකයෙන් උන්ට ලැබෙන පංගුව ඉතා කුඩා පංගුව. ඌව පළාතට ගියොත් ඒක 4%යි. මොකද්ද සිදු වී තිබෙන්නේ? ආදායම් බෙදී යාමේ විශාල විෂමතාවයක් තිබෙනවා. ආර්ථිකය ප්‍රසාරණය වීමේ ගැටලුවක් තිබෙනවා. මේ ගැටලුව විසින් දුප්පත්භාවය වැඩි කරලා තිබෙනවා. ඒ නිසා මේ කරුණු පහ තමයි ප්‍රධාන වශයෙන් ගත්තොත් අපේ රටේ ආර්ථිකය අපි විසඳිය යුතු කරුණු. හැබැයි අපේ පාලකයන් මේ කරුණු පහම මම කියනවා මේ පහම මොකද්ද? ආනයන අපනයන අතර පරතරය වැඩි කරා. මේ දශක ගණනාව. ණයබර වැඩි කරා දශක ගණනාව. රාජ්‍ය ආදායම දශක ගණනාවක් අඩු කරා. නිෂ්පාදනයේ දශක ගණනාවක් කඩාවැට්ටුවා. දුප්පත්භාවය දශක ගණනාවක් වැඩි කරා. එනම් මොකද්ද මේකෙන් කියන්නේ? මේ අය අනුගමනය කරලා ආර්ථික ප්‍රතිපත්තිය බවට පත් වී තිබුණේ. අපේ රටේ පතුලේ තිබෙන සැබෑ ආර්ථික ගැටලු වලට විසඳුමක් සෙවීමේ මාවත නෙවෙයි. විසඳුමක් සෙවනම නම් මාමේ කියන කරුණු පහෙන් එකක් වූ හොඳ දිශාවට හැරෙන්න ඕන. හැබැයි හැරලා තියෙන්නේ මොකද්ද? අයහපත් දිශාවට. දැන් ඒකේ අවසන් ප්‍රතිඵලය අද ජනතාව භුක්ති විඳිනවා. අද ජනතාවට මේක දැනෙන්නේ කොහොමද? අද මේ අර්බුදය අපේ රට ආකාර තුනකින් දැනෙමින් තිබෙනවා. එකක් පුරවැසියන්ට මේ අර්බුදය දැනෙමින් තිබෙනවා. තමන්ට අවශ්‍ය වෙන භාණ්ඩ මිලදී ගන්න බැරිකම විසින්. භාණ්ඩ නැහැ. තෙල් පොලිම, ගෑස් පොලිම, කිරිපිටි පොලිම නේද මතකද නේද? භාණ්ඩ මිලදී ගන්න බෑ. ඒ කියන්නේ භාණ්ඩ හිගයක් තියෙනවා. එක. දෙක භාණ්ඩ වල මිල දරා ගන්න බෑ. රුපියල් 104ට තිබුණු ඩීසල් ලීටර එකක් කීයද? රුපියල් 400 නේද? 104ක 400. අපි තෙල් වැඩිවීම දැකලා තිබෙනවා. රුපියල් 7යි 8යි 5යි 6යි. මේක අපේ කාලේ. පහුගියදා වැඩි වුණා. ඩීසල් ලීටර වැඩි වුණා රුපියල් 111කින්. හිතන්න. 104 ඩීසල් ලීටරේ රුපියල් 400 දක්වා වැඩි වෙනවා. රුපියල් 380. මොකද්ද? ග්‍රෑම් 400 කිරිපිටි පැකට් එක. අද රුපියල් 1020යි. තුන් ගුණයකට ආසන්න ප්‍රමාණයකින් වැඩි වී තිබෙනවා. පරිප්පු කිලෝ එක නේද? රුපියල් 110ට වගේ තිබුණු පරිප්පු කිලෝ එක රුපියල් 560යි නේද? විශාල ලෙස අධික ලෙස ඉහළ ගොස් තිබෙනවා. ඒ නිසා දෙක තමයි අපේ ආර්ථිකය අද ජනතාවට දැනෙන එක භාණ්ඩ හිගකම, දෙක භාණ්ඩවල මිල ඉතා ඉහළ යාම. තුන රටක් හැටියට ණය ගෙවන්න බැරි තත්ත්වයක් ඇති වී තිබීම. ණය ගෙවන්නේ. දැන් පහුගියදා නිල වශයෙන්ම මහ බැංකුව අධිපතිතුමා කිව්වා කරන්න දෙයක් නෑ අපි ණය ගෙවන්නේ. කිව්වනේ. ණය ගෙවන්න බෑ කියන්නේ මොකක්ද? බංකොලොත් වී තිබෙනවා. ඒ නිසා ජනතාවට ජීවත් වීමට සරලන ආහාර වේලක් මිලදී ගැනීමේ හැකියාව නැහැ. ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ සහ සේවා මිලදී ගන්න හැකියාවක් නැහැ. රටක් ලෙස ගත්තොත් ණය ගෙවන්න බෑ කියලා නිල වශයෙන් ප්‍රකාශයට පත් කළා තිබෙනවා. එහෙනම් රට බංකොලොත් වී තිබෙනවා. දැන් මේ ගමන්ම ගාවේ කොහොමද? මේක ස්වභාවික ව්‍යසනයක ප්‍රතිඵලයක්. මම කලින් කිව්ව පරිදි. මේක හම්බුවක්ද? මේක උපපාතිකව නිර්මාණය වුවද්ද? නෑ. දිගු කාලයක් අපේ රටේ අනුගමනය කළ ආර්ථික ප්‍රතිපත්තියක් මේ ඉතා විනාශකාරී දේශපාලන විසින් තමයි මේ අර්බුදය මෙතෙන්ට ගෙනාවේ. එහෙනම් සැබවින්ම ගත්තොත් බංකොලොත් කළේ මේ ආර්ථික ප්‍රතිපත්තියත් ඒ ආර්ථික ප්‍රතිපත්තිය කරපින්නාගෙන ගිය මේ දේශපාලනය. මොවුන් තමයි වග උත්තර කරන්නේ. කොහොමද මේ අර්බුදය නිර්මාණය වුනේ? ඔයගොල්ලෝ දන්නව 1977 දී මම නිකන් හැරවුම් ලක්ෂයකට ගන්න. 1977 දී මම කිව්වා අපිට ආනයන අපනයන අතර ඩොලර් මිලියන 40ක නේද
ඩොලර් මිලියන 4ක ධන ශේෂයක් තිබුණා. අපිට ඩොලර් මිලියන 40ක ධන ශේෂයක් තිබුණා. දැන් අපිට ඩොලර් ඕන වෙනවා. ඩොලර් ඕන නම් මොකටද? අපිට බහන්න ගේන්න ඩොලර් ඕන වෙනවා. දෙක අපිට ණය ගෙවන්න ඩොලර් ඕන වෙනවා. තුන අපිට සමහර ප්‍රාග්ධන යටිතල පහසුකම් වර්ධනය සංවර්ධන ව්‍යාපෘති සඳහා අපිට ප්‍රාග්ධන වියදම් හොයාගන්න බැරි නම් ප්‍රාග්ධන වියදම් වෙනුවෙන් අපිට ඩොලර් ඕන වෙනවා. ඔච්චරනේ. තා පොඩි පොඩි ඒවා තියෙනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් අපිට ඩොලර් ඕන නම් මොකටද? බහන්න ගේන්න ඩොලර් ඕන. ණය වාරිකය ගෙවන්න විදේශ ණය වාරිකය ගෙවන්න ඩොලර් ඕන. ඊළඟ ගත්තොත් අපිට අපේ සංවර්ධන කටයුතු සඳහා ප්‍රාග්ධන අවශ්‍යතාවය වෙනුවෙන් අපිට ඩොලර් ඕන. අපිට ඩොලර් ඕන. එතකොට අපිට ඩොලර් ලැබෙන්නේ ප්‍රධාන වශයෙන් ගත්තොත් ආකාර තුනක් කීපයක් තියෙන අතර නේද? එකක් අපිට සංචාරක ව්‍යාපාරයෙන් ඩොලර් ලැබෙනවා. දෙක විදේශගත ශ්‍රමිකයන්ගෙන් ඩොලර් ලැබෙනවා. තුන බහණ්ඩ විකුණලා ඩොලර් ලැබෙනවා. හතර මොකක්ද? නේද? අපිට සංචාරක ව්‍යාපාරයෙන් ලැබෙනවා. විදේශ ශ්‍රමිකයන්ගෙන් ලැබෙනවා. අපේ පොඩි සේවාවන් නේ නාවික කර්මාන්ත වැනි සේවාවන්ගෙන් අපිට ලැබෙනවා. දැන් මොකද වෙන්නේ? අපිට අවශ්‍ය වෙන ඩොලර් ප්‍රමාණයයි ලැබෙන ඩොලර් ප්‍රමාණය අතර පරතරයක් තියෙනවා. අපිට අවශ්‍ය වෙනවා මේ වෙනුවෙන් මම කලින් කිව්ව මොනවා වෙනුවෙන් මොනවටද? බහණ්ඩ ගේන්නයි ණය වාරිකය ගෙවන්නයි සංවර්ධන කටයුතු සඳහා ප්‍රාග්ධන අවශ්‍යතාවය වෙනුවෙන් අපිට ඩොලර් ඕන වෙනවා. හැබැයි අපිට ඩොලර් අවශ්‍යතාවයයි අපිට ඩොලර් ලැබෙන එකයි අතර පරතරයක් තියෙනවා. අපේ අවශ්‍යතාවයට වඩා අඩුයි අපිට ලැබෙනවා. නේද? ආයෝජන හරහා අපිට ලැබෙනවා මදි. අඩුව සැපරුවේ කොහොමද අපි? අන්නේ අඩුව සැපරුවා ඒ අවුරුද්දේ ණයක් ගත්ත ටිකක් වික්කා. ඒ අවුරුද්ද ෂේප් කරගත්තා. ඊළඟ අවුරුද්ද වෙනකොට මොකද වුනේ? 1980 වෙනකොට මොකද වෙන්නේ? 1980 වෙනකොට දැන් 1970 ධන 40ක් තිබ්බා. 1988 වෙනකොට ඍණ 863ක් තියෙනවා. ඒ කියන්නේ අර වෙළඳ ශේෂී ආනයන අපනයනතර පරතර. ඒතර අපි තවත් වැඩියෙන් ඩොලර් ඕන වෙනවා. ණයත් එන්න වැඩි වෙනවා. මුළු විදේශීය ණය හරිද? 1977 දී තිබුණේ මිලියන 856යි 1988 වෙනකොට ඒකට මිලියන 5000ක් වෙනවා. එතන අපි ගෙවන්න වෙන ණය වාරිකයත් වැඩි වෙනවා. අපිට බහණ්ඩ ගේන්නත් වැඩියෙන් ඩොලර් ඕන වෙනවා. ණය ගෙවන්නත් වැඩියෙන් ඩොලර් ඕන වෙනවා. ප්‍රාග්ධනය සඳහා ගෙන ආපු ඩොලර් වලින් අපිට ඒ ආයෝජනවල ලොකු ප්‍රතිඵලයක් එන්නේත් නැහැ. එහෙත් අපිට ලැබෙන ප්‍රමාණය මදි. ඉතුරු ටික මොකද කරන්නේ? ඉතුරු ටිකට ණයක් ගන්නවා. මොනවා හරි ටිකක් විකුණනවා. ඒ අවුරුද්ද ෂේප් කරගත්තා. ඊළඟ අවුරුද්ද වෙනකොට එම මේක මේ අර්බුදේ එනවා 1990 දී. හැබැයි 90 බේරගත්ත කොහොමද? ණයක් ගත්තා, වතු ටික විකුණා ගත්තා. බේරගත්තා. එහෙම නැත්නම් මේ අවුරුද්ද එනවා 2000 දී. 2000 දී බේරගන්නේ කොහොමද? ණයක් ගත්තා, විකුණා ගත්තා. බේරගත්තා. ඊළඟ මේ අවුරුද්ද මේ අර්බුදේ එන්න තිබ්බ 2007 දී. 2007 දී මොකද කරේ? ණයක් ගත්තා. හැබැයි අර ව්‍යාපෘති වලට විතරක් ණය නෙවෙයි ගිහිල්ලා මොකද කරේ? ජාත්‍යන්තර සොරි බැඳුම් කර වලින් ණයක් ගත්තා. ලන්ඩන් මාකට් එකෙන් ණයක් ගත්තා. ඒ කියන්නේ අපේ සොරි බැඳුම් කර විකුණලා ණයක් ගත්තා. ටිකක් විකුණා ගත්තා. මොකද උනේ? ඒ අවුරුද්ද බේරගත්තා. එහෙනම් 2015 වෙනකොට මොකද උනේ? ණයක් ගත්තා 2017 හරින ණයක් ගත්තා වරාය විකුණා ගත්තා බේරගත්තා. 2020 වෙනකොට මොකද කිව්වේ? ණය දෙන්නේ නැහැ කිව්වා. මොකද ජාත්‍යන්තර රේටින් සමාගම් ෆිච් රේටින් සමාගම මූඩි රේටින් සමාගම මෙවැනි රේටින් ආයතන කිව්වා ලංකාවට ණය දෙනක අවදානම් කිව්වා. හරිද? ඇයි ණයක් දෙන හැම කෙනෙක්ම මොකද කරන්නේ? පෙරලා ණයක් ණය ආපහු අපේක්ෂා කරනවා. ඔබට ණයක් දුන්නොත් මොකද කරන්නේ?
පළවෙනි අපේක්ෂාව මොකද්ද? ණය ආපහු ලබා ගැනීම. ඒතර 2020 වෙනකොට කිව්වා මොකද්ද? ලංකාව ණය අවදානම් තත්ත්වයක තියෙන්නේ ණයක් දෙන්නේ බලාගෙනයි කිව්වා. එහෙමනේ කියන්න පටන් ගත්තා. ණයක් දෙන්නේ බලාගෙනයි. මේ අලුත් දෙයක් නෙවෙයි. දැන් ගම්වල අය ඔය ඉන්නවනේ නේද? කඩේ මුදලාලටත් ණයයි. පොලි මුදලාලටත් ණයයි. ලංකා බැංකුවටත් ණයයි. මහජන බැංකුවටත් ණයයි. තව පුද්ගලික බැංකුවටත් ණයයි. ආය ණයක් ගන්න යනකොට රේටින්ස් අප්ස ණය දෙන්නේ බලාගෙනයි. එහෙම නෙවෙයි. ලංකාවටත් ඒකයි උනේ. ඉන්දියාවටත් ණයයි. චීනයටත් ණයයි. ජපානයටත් ණයයි. සොරි බැඳුම් කරවලත් ණයයි. හරිද? ඉතින් හැම තැනටම ණයයි. ඊට පස්සේ ඒ තරම් ආදායමක උත්පාදනය කරන්න නැති බව පේනවා. පේනකොට කිව්වා ශ්‍රී ලංකාවට ණය දෙන්නේ බලාගෙනයි. ණය අවදානම් සහිත රටක් කිව්වා. කබ්‍රල් කිව්වා ජාත්‍යන්තර කුමන්ත්‍රණයක් කිව්වා. මතකද? හරිද? කබ්‍රල් කිව්වා මේක ජාත්‍යන්තර කුමන්ත්‍රණයක් අපිව හිර කිරීම සඳහා කරන ව්‍යායාමයක් කිව්වා. බොරු. හරිද? අපිටත් වඩා වැඩියෙන් ඒගොල්ලෝ ගාව දත්තතොරතුරු තියෙනවා. ඒගොල්ලෝ දත්තතොර ඒවා ඒ සඳහාම තමයි ජාත්‍යන්තර ආයතන පිටලා තිබෙන්නේ. මොකද අල්ලපු ගෙදර කෙනාගේ ආර්ථික තත්ත්ව ගැන අපි ටිකක් දැනගත්තට රටවල් අතර ආර්ථික තත්ත්ව ගැන දන්නේ නැහැ. ජපානයේ කොහොමද ණයක් දෙන්නේ හොඳ නරකද කියලා අපිට බලන්න විදියක් නැහැ. නේද? ඒ නිසා ජාත්‍යන්තර පිළිගත් ආයතන තිබෙනවා. ඒ රටවල් වල ණය අවදානම් තත්ත්ව කියන්න. ඊට පස්සේ මොකදුනේ? අපේ රටේ ණය අවදානම් තත්ත්වයක් කියලා තියෙනවා කියලා 2019 වෙනකොට කියන්න පටන් ගත්තා. ඊට පස්සේ ණය දෙන අය අදිමදි කරන්න පටන් ගත්තා. ණය දෙන්නේ නැහැ. ඊට පස්සේ විකුණන්න බලපුවම විකුණන්නත් ගොඩක් දේවල් නැහැ. එතකොට මොකද උනේ? විදේශ සංචිත තිබුණා මහ බැංකුව සතුව ඩොලර් බිලියන 7.3ක. එකතු වෙච්ච ඩොලර් තිබුණා ඩොලර් බිලියන 7.3 කෝටි 830ක්. මොකද කරේ? ඒක දැම්ම එළියට. දැන් ණය දෙන්නේ නැහනේ. හිගේ පියුවේ මොකෙන්ද? දැන් විකුණන්න නැහනේ. හිගෙන් පියුවේ මොකටද? අර මහ බැංකුව සතුව තිබුණ විදේශ සංචිත දාන්න පටන් ගත්තා. දාලා ඒකත් ඉවර වුණා. දැන් මොකද උනේ? ණය දෙන්නෙත් නැහැ විකුණන්නත් දෙයක් නැහැ වගේ මහ බැංකුව සතුව ඩොලරුත් ඉවර වුණා. ඊට පස්සේ තෙල් නැව් වෙනවා බාණ්ඩ ඩොලර් නැහැ. මාර්තු 28 ආපු නැව මේ මේ 22 වගේ බාගත්තේ. මාර්තු 28 ආපු නැව. තෙල් නැව් කාරොත් කියලා මොකද්ද? උඹලා සල්ලි දුන්නොත් විතරයි බාන්නේ. අවදානම්. හරිද? සමහර තෙල් සමාගම් අපි ටෙන්ඩර් එක කෝල් කරාට එන්නේ නැද? තෙල් සංස්ථාව තෙල් මිලදී ගැනීම සඳහා ටෙන්ඩර් එක කෝල් කරාට කවුරුවත් බිඩ් කරන්නේ නැහැ. කවුරුවත් මිල ගණන් ඉදිරිපත් කරන්නේ නැහැ. එයි ටෙන්ඩරේ දැම්මට වැඩක් නැහැ උන්ට ඩොලර් නැහැ. ඉන්නේ. මේ ළඟ ටෙන්ඩර් එක ඕපන් කරන්නේ ඇඩ්වාන්ස් පේමන්ට් එක 110ක් තියෙනවා. ඒ කියන්නේ නැවේ වටිනාකම් වගේ 110ක් තැම්පත් කරන්නම් කියලා ටෙන්ඩර් එකක් දැම්මා. ඒ ආවෙත් නැහැ. ඔය කිව්වට දෙන්නේ ඉන්නේ. එයි ණයක් දෙන්නෙත් නැහැ. විකුණන්නත් නැහැ. සංචිතත් හිඳිලා. උන් අරුබුදේ. ඊට ඉන්දියාව කිව්වා මෙහෙමයි. ඉන්දියාව දැන් ඔය එන තෙල් නැව් ටිකක් එනව නේද ඉන්දියාවේ? ඉන්දියාව කිව්වා අපි උඹලා ඩොලර් මිලියන 500ක් දෙන්නම්. හැබැයි උඹලා ඒවට මොනව කරයිද දන්නේ 500 අපි ගාව තියාගන්න. ඉන්දියාවේ රිලයන්ස් සමගින් තෙල් නැවක් එනවා. එනකොට අර 500න් ගාණක් ගෙවනවා. ඒක තමයි ක්‍රෙඩිට් ලයින් කියන්නේ. ඒකට දැන් ලංකාව ඩොලර් මිලියන 500 දුන්නොත් මොකද වෙන්නේ? මොනව කරයිද දන්නේ. ඉන්දියාව කිව්වා නෑ අපි ඩොලර් මිලියන 500 ක්‍රෙඩිට් ලයින් එකක් දෙන්නම් තෙල් වලට. ඉන්දියානු සමාගම තෙල් ලෙවනවා. බය නැතුව වෙනවා. එයි සල්ලි ගෙවන කවුද? ඉන්දියාව. ඔක තමයි ක්‍රෙඩිට් ලයින්. දැන් ඒ 500ත් අන්තිම නැව් දෙව දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ 500ත් අන්තිම නැව් ගන්නේ. මම දැක්ක කැබිනට් පත්‍රිකාවක් දාන්න යනවා තව ක්‍රෙඩිට් ලයින් එකක් ඩොලර් මිලියන 500ක ගන්න. ඒකේ ඒ ක්‍රෙඩිට් ලයින් කියන වෙනම මුකුත් නෑ මතක තබා ගන්න. ඒගොල්ලෝ අපිට ඩොලර් දෙන්නේ නෑ. දැන් ඉන්දියාවටත් තියෙනවනේ ඒ ව්‍යාපාරිකයන්ගේ පැවැත්මට බඩු විකුණන්න ඕනේ ඒගොල්ලෝ. මොකද ඒගොල්ලෝ ලංකාවේ මාකට් එකත් එක තමයි නිෂ්පාදනය කළා තියෙන්නේ. නේද? සීනි නිෂ්පාදනය කරන ලංකාවේ මාකට් එකටත් එක්ක.
හැබැයි ලංකාවේ මාකට් එකෙන් සීනි ගත්තේ නැතුනම මොකද වෙන්නේ? ඉන්දියාවේ ව්‍යාපාරික අවුලකට එනවා. ඒ නිසා ඉන්දියාවේ ව්‍යාපාරිකයට කියනවා උඹ සීනි යවපන් ඩොලර් දෙන්නේ අපි. ඉන්දියාව. හරිද? දැන් එමෙ විවෘත කරගෙන ආවා. ඒකෙන් තමයි ඔය අඩඩාවට හරි බඩු ටිකක් එන්නේ. ඔය එනවන්නේ නිකන් නැවක් ආව නේද? දැන් තෙල් නැවක් එනක බ්‍රේකින් නිවුස් එකක්. මම දැක්කනේ ගෑස් නව ශ්‍රී ලංකා මුහුදට ආසන්න වේ බ්‍රේකින් නිවුස්. දැක්කද? අද ඊළඟ ගෑස් නැව වරායට එයි බ්‍රේකින් නිවුස්. ගෑස් නැව ගොඩ බාන්න පටන් ගනි. මොකද්ද මේ? ඇවිල්ලා තියෙන තැන. ඇයි? සලස්මක් තිබුණේ නැහැ. රටක පාලු කිනේ මොකටද? 2030 වෙනකොට අපේ ඩොලර් අවශ්‍යතාවය කොච්චරද? ඒ ඩොලර් අවශ්‍යතාව උපයා ගැනීම සඳහා අපට තිබෙන ආර්ථික සැලසුම් මොනවද? මේකටයි ඕනකම තිබෙන්නේ. ඒ සඳහා තමයි ණය ගන්න ඕන. ඒ සඳහා තමයි සංවර්ධන ව්‍යාපෘති කරන්න ඕන. නමුත් එහෙම සංවර්ධන ව්‍යාපෘති අපි කරලා නැහැ. බලන්න මොකද උනේ කියලා. හම්බන්තොට වරාය හදන්න ගත්තා ඩොලර් බිලියන 1.3. ඩොලර් කෝටි 130. ඩොලර් බිලියන 1.3ක ණයක් ගත්තා හම්බන්තොට වරාය හදන්න. ඊට පස්සේ අපිට මාසිකව නේ කාර්තුවෙන් අපි වාරික ගෙවගෙව හිටියා. ගෙවගෙටිනකොට රනිල් කිව්වා මේක ගෙවා ගන්න අමාරුයි කියලා වික්කා. වික්ක කීයකටද? ඩොලර් බිලියන 1.1කට වික්කේ. හොඳේ හදන්න 1.3යි වික්කේ 1.1කට. හැදුවේ චයිනා හාබර් සමාගම. ඔක ඇත්ත කතාව තියෙනවා. චයිනා හාබර් සමාගම එක හැදුවේ. ඊට පස්සේ රනිල්ගේ ආණ්ඩුව මේක චයිනා හාබර් සමාගමෙන් විකුණන්න ගියා. මිනිහා හදන්න රන් තිබ්බ බිලියන 1.3ක්. විකුණන්න ගියපම චයිනා හාබර් එක කිව්වා වටින්නේ 700යි කිව්වා. හදන්න 1300ක් කරා. ඊට පස්සේ ලොකු රණ්ඩුවක් ගිහලා චයිනා හාබර් සමාගම නැගිටලා ගියා. ඒක චීනට ප්‍රශ්නයක් ආවා. එයි දෙන්න. හදපු හාදයක් කියන වටි හදන්න 1300ක් ගත්තා. හදපු මිනිහා ගන්නකොට කියන 700යි කියලා. මිනිහා දන්නව ඇත්ත ගන්න. එතන අපේ ලොකේෂන් එකක් දීලා. අක්කර 4500කුත් දීලා. නේද? අපේ වරායට සුදුසු පරිසරයක් අපි දීලා නේද? හදන්න ගියපු ගානට වඩා අඩු මුදල් තමයි තක්සේරු කරේ. ඊට පස්සේ චයිනා හාබර් සමාගම අයින් කරලා චීන මර්චන්ට් සමාගම දුන්නා. මෙයත් එක්ක යන්න කියලා. ඒගොල්ලෝ කෝ 1.1 කිව්වා. ඒතර හම්බන්තොට වරාය විකුණන හම්බන්තොට වරාය ගන්න 1.3ක් ගත්තා. විකුණලා 1.1ක් ගත්තා. මොකද උනේ? 1.1 ණය ගෙවුවද නෑ? 1.1 අර හිගේ පියව ගත්තා. ණය එහෙමමයි වරාය ගත්තුනේ. දැන් අපිට මොකද වෙලා තියෙන්නේ? වරායක් නෑ. එතන ඉඩම් අක්කර 4500කුත් නෑ. එතන තියෙන මුහුදත් නෑ. ණය තියෙනවා. බිලියන 1.3ක ණයක් තියෙන හම්බන්තොට වරායට කිසි දෙයක් නැතු. දැන් මොකද වෙන්නේ ණය? අන්න අපි ප්‍රාග්ධන අවශ්‍යතාවයෙන් ආයෝ අපිට තියෙන සංවර්ධන අවශ්‍යතාවය වෙනුවෙන් කියන ණය වලට මොකද වෙන්නේ? පළක් නැතුව යනවා. අන්න අර්බුදයක විශාල පංගුවක්. ණය අපි කලිනුත් කියලා තියෙන ණය කියන්නේ අපරාධයක් නෙවෙයි. හැබැයි ණය අපරාධයක් බවට පත් වෙන්නේ මොකක් නිසාද? ඒ ණය වලින් සරිලනවත්කම් හදන්නේ, ඒ ණය වලින් අවශ්‍යවත්කම් හදන්නේ. ඒ වගේම 2014 ප්‍රංශෙන් එයාබස් මිලදී ගැනීම සඳහා ඇග්‍රීමන්ට් එක සයින් කරා. ඒ ඇග්‍රීමන්ට් එක අත්සන් කරනකොටම ඒ වෙලාවේ ප්‍රධාන විධායක නිලධාරී කපිල චන්ද්‍රසේනට ඩොලර් මිලියන 16ක පගාවක් දෙන්න එකඟ වුණා. පගාවෙන් ඩොලර් මිලියන 2ක් දුන්නා. ඉතුරු ටික ගන්න බැරි වුණා. ආණ්ඩුව වැටුණා. ඊට පස්සේ දින 52 ආණ්ඩුව වෙනව නේද? ඒ වෙලාවේ ආයෙ ගෙනල්ලා තිබ්බා. අර ගන්න try කරන්න. ඔය දින 52 ආණ්ඩුවේ මහින්ද ආයෙ කපිල චන්ද්‍රසේන CEO කරා. හරි. එතකොට මොකද උනේ? දැන් රනිල්ගේ ආණ්ඩුව කල්පනා කරා මේ ගිවිසුම බරපතලයි කැන්සල් කරන්න ඕන කියලා. කැන්සල් කරා. කැන්සල් කරන්න ගෙව්වා ඩොලර් මිලියන 115. දැන් මොකද වෙලා තියෙන්නේ? ගුවන් යානෙකුත් නැහැ. හරිද? මේ හිතන්න. ඉතින් ඒව බරක් වෙන්නේ නැද්ද? ඩොලර් මිලියන 115ක් අපි චීන මේ ප්‍රංශ යාබස් සමාගමට ගෙවුවා ඩොලර් මිලියන 115 ගිවිසුම කැන්සල් කරන්න. ඒගොල්ලෝ කිව්වා නැත්තම් අපි නඩු කියනවා කිව්වා. ඒ විතරක් නෙමෙයි. ඒගොල්ලෝගේ අපි රෙන්ට් එකට අරන් තිබ්බා ගුවන් යාන 4ක්.
ඒක කැන්සල් වෙන්න තිබ්බ 2018. ඒ ගිවිසුම 2028 දක්වා දීර්ඝ කරන්න කිව්වා. හරිද? තව අලුතෙන් ගුවන් යාන 4ක් බදු පදනමින් ගන්න ගිවිසුමකුත් සත්සන් කරන්න කිව්වා. ඩොලර් මිලියන 115ක් අතිනුත් ගෙව්වා. ඉතින් මොකද වෙලා තිබෙන්නේ? අපි ආයෝජන කියලා කිව්වට නේද? අපි සංවර්ධන සඳහා ණය ගන්නවා කිව්වට ඕක තමයි සිද්ධ වෙලා තිබෙන්නේ. ඒ වගේ එකක් තමයි නෙළුම් කුළුණ. ඒ වගේ එකක් තමයි මත්තල ගොන්තොට පොළ. ඒ වගේ හොඳ උදාහරණයක් තියෙනවා. උතුරු ඒ කියන්නේ අනුරාධපුරයේ ඉඳන් කංකසන්තුරේ දක්වා. දුම්රිය ස්ථාන 26ක්. දුම්රිය ස්ථාන 26ක්. ඒ 26 සංඥා පද්ධතිය හයි කරන්න. ඒ සංඥා පද්ධතිය හයි කිරීම සඳහා ඉන්දියානු සමාගමට නේද අපි ඉන්න සහෝදරයා නේද? ඉරකෝන් සමාගම. ද රයිට් එකට දුන්නේ. නිරෝෂන් සහෝදරයා ඉන්නේ නේද අපි දුම්රිය විතානගේ සහෝදරයා නේද? ඒ කියන්නේ දුම්රිය ස්ථාන අනුරාධපුර ඉඳන් කංකසන්තුරේ දුම්රිය ස්ථාන 26යි. ඒ 26 සංඥා පද්ධතිය හයි කරන්න ඉන්දියානු ඉරකෝන් සමාගමට දුන්නා ඩොලර් මිලියන 82කට. හැම දුම්රිය ස්ථානකම සංඥා පද්ධතිය සමානයි ලෙස සැලකුවොත් ඩොලර් මිලියන 82 ඩොලර් මිලියන 20 මේ ස්ථාන 26න් බෙදපුවාම එකකට ඩොලර් මිලියන 3.2ක් යනවා. එනේ එකකට ඩොලර් මිලියන 3.2ක් යනවා එක දුම්රිය ස්ථානක සංඥා පද්ධතිය හයි කරන්න. මේ ඉරකෝන් සමාගම ඒගොල්ලෝ හදන්නේ ඒගොල්ලෝ සබ් කොන්ත්‍රාත් දෙනවා. සබ් කොන්ත්‍රාත් දුන්න අනුරාධපුරයේ ඉඳන් ඕමන්ත දක්වා දුම්රිය ස්ථාන 6ක. අනුරාධපුරයේ සාලියපුර මැදවච්චිය පරසංගස්වව වවුනියාව ඕමන්ති දුම්රිය ස්ථාන 6. මේ දුම්රිය ස්ථාන එක දුම්රිය ස්ථානකට කීයද? ඩොලර් මිලියන 3.2යි. 6ටම කීයද දුන්නේ? 6ටම උපකොන්ත්‍රාත් දුන්නේ ඩොලර් මිලියන 1.5ට. අපි එකක් දුන්නේ 3.2 ඒක එන ලොකුම දුම්රිය ස්ථාන අනුරාධපුර. ඒකත් ඇතුළත් කරලා අපි අනුරාධපුර නේද? සාලියපුර මැදවච්චිය පරසංගස්ව වවුනියාව ඕමන්ති දුම්රිය ස්ථාන 6ට උපකොන්ත්‍රාත් දෙනවා ඩොලර් මිලියන 1.5ට. හැබැයි අපි එකක් දෙනවා ඩොලර් මිලියන 3.2කට. ඔන්න වෙන දේවල්. ඒතර අපි ණය අරන් තියෙනවා මොකටද? සංඥා පද්ධතිය හයි කරන්න. හැබැයි වෙලා තියෙන මොකද්ද? ඒ ණය වලින් ඇත්ත වත්කම් හැදුන්නේ නැහැ. අපේ රටේ අද මුහුණ දී තිබෙන ප්‍රධානම ගැටලුව මේ ණය අර්බුදයක් බවට පත්වීමේ පතුලේම තිබෙන්නේ ණය වලට සරලන වත්කම් හැදුන්නේ ණය වලින් අවශ්‍ය වත්කම් හැදුන්නේ. ඒ වත්කම් කොහෙද ගලාගෙන ගියේ? ඒ වත්කම් තමයි ඒගොල්ලෝ ගාවට ගලාගෙන ගියේ. ඒගොල්ලෝ ගාවට ගලාගෙන ගියා මේ. ඒගොල්ලෝ ඩුබායි account වල තල්ලි තියෙනවා. පැන්ඩෝරා papers වලින් එළියට එනවා නේද? නිව්යෝක් ටයිම්ස් වල පළ වෙනවා. ඕස්ට්‍රේලියා මාධ්‍යවේදීන් නිරව කරනවා. ලන්ඩන් මහ උසාවියේ එළියට එනවා. මේ ඔක්කොම සිද්ධ වෙන මොනවද? මහජනයාගේ ධනය ණය නේද සංවර්ධනයට හරවන ණය ඒගොල්ලන්ගේ සාක්කු වලට ඒගොල්ලන්ගේ ගිණුම් වලට හැරෙව්වා. එනිසා මේකේ ආර්ථික ගමන් මග වගේම ඒ වගේම ගත්තොත් මොකද සිදු වී තිබෙන්නේ? දෙවෙනි ගමන් මග දේශපාලන ගමන් මගත් මේ අර්බුදය නිර්මාණය කරා. ඕක තමයි භාණ්ඩ මිල හිග වෙන්නේ හේතුව. අපිට අවශ්‍ය වෙන භාණ්ඩ ගෙනීම සඳහා අවශ්‍ය වෙන ඩොලර් ප්‍රමාණයක් අපිට හොයාගන්න බෑ. අපිට සලස්මක් තිබුණේ. භාණ්ඩ හිල ගියේ මොකක් නිසා? භාණ්ඩ මිල ඉහළ ගියේ. දැන් අපිට ඩොලර් ප්‍රමාණය ඉන්නේ නැහැ බැංකුවට. අපි ගිහිල්ලා බැංකුවේ මොකද කරන්නේ? අපි ගිහිල්ලා බැංකුවෙන් ඩොලර් ඉල්ලනවා. පරිප්පු ගේන්න ඩොලර් ඉල්ලනවා. තෙල් ගේන්න ඩොලර් ඉල්ලනවා. සීනි ගේන්න ඩොලර් ඉල්ලනවා. පිටි ගේන්න ඩොලර් ඉල්ලනවා. ඩොලර් ඉල්ල දැන් පිටි ගේනවා අපි කොච්චරද? අපි පිටි ගේනවා මෙට්‍රික් ටන් 13 ලක්ෂයක්. අපේ හාල් පරිභෝජනයේ මෙට්‍රික් ටන් 24 ලක්ෂයක්. අපි හාල් වලින් භාගයකට ආසන්න ප්‍රමාණයක් අපි පිටිත් කනවා. එහෙම જાතියක් හොඳයි. හරිද? එහෙම જાතිය. ඒ කියන්නේ සහල් අපිට වසරකට සහල් අවශ්‍ය වෙන මෙට්‍රික් ටන් 24 ලක්ෂයයි. වසරකට අපි පිටි ගේනවා මෙට්‍රික් ටන් 13 ලක්ෂය. ඩොලර්. අපිට තිබුණේ මේවට සැලසුම් තිබුණේ මතක තබා ගන්න. ඉතින් මොකද උනේ? ඩොලරය ගිහිල්ලා අපි බැංකුවෙන් ඉල්ලනවා. හැබැයි ඉල්ලුවට බැංකුවේ ඩොලර් නැහැ. බැංකුවේ ඩොලර් නැහැ. බැංකුවේ ඩොලර් නැති වෙනකොට ඩොලරේ ඉල්ලුම වැඩි බැංකුවට ඇවිල්ලා තියෙන ගාණ අඩුයි. එතන මොකද වෙන්නේ?
ඩොලරේ අගේ නිකම්ම ඉහළ ගියා. නේද? කිර ගියද 178ට තිබුණා ආණ්ඩු වෙනකොට 203ට ගියා. 203ට ගියාට පස්සේ මේගොල්ලෝ 203 ෆික්ස් කරා. අජිත් එක දවසක් 206ට ගියා. 206ට ගියාට පස්සේ මහ බැංකුවේ තියෙන ඩොලර් ගණන් කෙලියට දැම්මා. දාලා ඉවරලා කබ්‍රාල් මට මතකයි මාධ්‍ය ආයතන ඉස්සරහා කියනවා දැන් මොකද කියන්නේ 198ට බැස දැක්ක නේද? පොඩි බබ්බුවගේ ආර්ථිකය. පහවදාය 203යි. 203 තියාගන්න මොකද කරේ? දැන් අපේ ඩොලර් එන ප්‍රමාණය අඩුයි. ඩොලර් එන ප්‍රමාණය අඩුයි, ඉල්ලුම වැඩි, ඩොලරේ යගේ නිකන් ඉහළ යනවා. හැබැයි 203 තියන් ඉන්න කිව්වා. 203 තියන් ඉන්න කියලා මොකද කරේ? මහා බැංකුවේ තිබුණු ඩොලර් ටික දැම්ම වෙළඳ පොළට. මේක බේරගන්න. මන්දක පහුගියදා කෝප් කමිටුවේදී මුදල් මණ්ඩලයේ හිටපු රාණි ජයමහ කියනවා ඩොලර් මිලියන 5500 ඩොලර් බිලියන 5මාරක් මේ විදිහට පුච්චලා දෙමු කියනවා. හරි සරලයි. අවශ්‍ය නැ ඩොලර් ඇවිල්ලා නැත්නම් නේද? අපේ ඩොලර් ඉල්ලුම වැඩි නම් ස්වභාවිකවම ඩොලර් යගේ ඉහළ යනවා. එහෙනම් අපි අල්ලන් ඉන්න රයිට් 203 අල්ලන් ඉන්නවා. බය නැතුව මොකද්ද? අපිට ඉලක්කයක් තියෙන ඩොලර් බිලියන 5ක් විතර දාන්න මාකට් එකට. ඒතර 203 තියාගන්න පුළුවන්. අපි වතුර යට බෝලයක් තල්ලු කරගෙන හිටියා. පීඩනයක් දීලා තල්ලු කරන් හිටියා. හැබැයි මොකද උනේ? ඒක අල්ලගෙන ඉන්න මොකද කරේ? මහා බැංකුවේ ඩොලර් ටික දැම්ම මාකට් එකට. ඩොලර් බිලියන 5මාරක් දාලා දෙන මාකට් එකට ඉවි. දාලා දාන්න නැතුව ගියා. යනකොට අතහැරියා.